අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ වාක්‍ය can, could, will be able භාවිතයෙන් කොහොමද කියන්නේ කියලා. අදම නම් ඔයා මේ වීඩියෝව නරඹන්නේ මීට කලින් වීඩියෝව අනිවාර්යයෙන්ම බලන්න අමතක කරන්න එපා. can, could, will be able සම්බන්ධව ඒ පාඩමේදී අපි බොහෝ කරුණු සාකච්ඡා කළා. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට can, could, will be able භාවිතයෙන් ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු four forms. I can go there. මට එහෙ යන්න පුළුවන් කියන වාක්‍යයේ four forms මොනවද කියලා බලමු. මොකද්ද මේ four forms කියන්නේ? අපිට සාමාන්‍ය වාක්‍යයක් මුණ ගැහෙනකොට ඇත අර්ථයේ ප්‍රකාශනයක් ලෙස ඒක නැත අර්ථයට හැරවීමේ හැකියාව අපිට තියෙන්න ඕනේ. ඒ වගේම ඒ ඇතාර්ථයේ ප්‍රකාශනයයි නැතාර්ථයේ ප්‍රකාශනයයි දෙකම ප්‍රශ්නවලට හැරවීමේ හැකියාව තියෙන්නත් ඕනේ. තවදුරටත් කිව්වොත් I can go there. මට එහෙ යන්න පුළුවන්. අපි මේක ප්‍රශ්නයක් විදිහට හරවන්නේ කොහොමද? ඔයාට මං ඊතලයක් දාලා පෙන්නලා තියෙනවා. අන්නේ වාක්‍යයේ can කියන උපකාරක ක්‍රියාව අපි මුලට ගන්නවා. එතකොට ප්‍රශ්නයක් නිර්මාණය වෙනවා. Can I go there? Can I go there? මට එහෙ යන්න පුළුවන්ද? Can I go there? මට එහෙ යන්න පුළුවන්ද? I can't go there කියන වාක්‍යයෙන් ප්‍රශ්නයක් නිර්මාණය වෙන්නේ මෙහෙමයි. Can't I go there? මට එහෙ යන්න බැරිද? මට එහෙ යන්න බැරිද? මෙන්න මේ ආකාරයෙන් වාක්‍යයක ස්වරූප හතරක් අපි ඉගෙන ගන්න අනිවාර්යෙන් ඕනේ. I could go there. අර කියන වාක්‍යෙම මම නැවත අතීත කාලයෙන් four forms වලට දාලයි දැන් ඔයාට කියලා දෙන්නේ පාඩම හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන විදියට. I could go there. මට එහෙ යන්න පුළුවන් වුණා. I couldn't go there. මට එහෙ යන්න බැරි වුණා. පුළුවන්කමක් ලැබුණේ නැහැ. දැන් අපි ප්‍රශ්නයක් විදියට මේක අහනවා. Could I go there? මට එහෙ යන්න පුළුවන් වුණාද? Couldn't I go there? මට එහෙ යන්න බැරි වුණාද? I will be able to go there. මට එහෙ යන්න පුළුවන් වේවි. I won't be able to go there. මට එහෙ යන්න බැරි වේවි. Will I be able to go there? Will I be able to go there? මට එහෙ යන්න පුළුවන් වේවිද? අන්න ඒ ප්‍රශ්නේ නිර්මාණය වුණේ පළවෙනි වාක්‍යයෙන්. එහෙනම් දෙවෙනි වාක්‍ය නැතාර්ථයේ ප්‍රකාශනයක්. අන්න ඒකෙන් අපි නිර්මාණය කරගන්නවා නැතාර්ථයේ ප්‍රශ්නයක්. Won't I be able to go there? මට එහෙ යන්න බැරි වේවිද? You could find it. ඔයාට ඒක හොයාගන්න පුළුවන් වුණා. You could පුළුවන් වුණා. Find it ඒක හොයාගන්නට. You couldn't find it. ඔයාට ඒක හොයාගන්න බැරි වුණා. ඔන්න දැන් අපි ප්‍රශ්නයක් අහන්න යනවා. පළවෙනි වාක්‍ය ප්‍රශ්නයක් බවට හරවන්නේ කොහොමද? මේ උපකාරක ක්‍රියාපදයේ වන could මුලට අරගෙන. Could you find it? Could you find it? ඔයාට ඒක හොයාගන්න බැරි වුණාද? අන්න ඒ ප්‍රශ්නේ අපි හදාගන්නේ දෙවන වාක්‍යයෙන්. Couldn't you find it? Couldn't you find it? ඔයාට ඒක හොයාගන්න බැරි වුණාද? අන්න ඒකයි ඒ වාක්‍ය අර්ථය. අපිට ඉංග්‍රීසි කතාබහේදී ඔය විදිහට වාක්‍ය හතරක්ම එකවර හදන්න සිද්ධ වෙන්නේ නෑනේ. අපිට ඔය හතරෙන් එකක් තමයි එකපාරම කියන්න සිද්ධ වෙන්නේ. ඔයාට ඒක හොයාගන්න බැරි වුණාද? Couldn't you find it? Couldn't you find it? ඔන්න ඔය විදිහට කියනවා. දැන් මතකනේ අපි ඒක කොහොමද නිර්මාණය කරගත්තේ කියලා. මේ බලන්න. ඔයාට ඒක හොයාගන්න බැරි වුණාද? ඔයාට ඒක හොයාගන්න පුළුවන් වුණා. ඒක කොහොමද කියන්නේ? You could find it. ඒක ඔයාට හොයාගන්න බැරි වුණා. You couldn't find it. අන්න ඒක ප්‍රශ්නෙට හරවනවා ශනිකව අපි කොයි විදිහටද? Couldn't you find it කියලා. අන්න මේ විදිහට අපි four forms ඉගෙන ගන්න ඕනේ. පුළුවන් තරම් වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ, ලියන්න ඕනේ. ඉන්පස්සේ මතකයෙන් ඒ four forms නැවත නැවතත් හදන්න හැකියාව ඇති කරගන්න ඕනේ. ඉන් අනතුරුව ප්‍රායෝගිකව මුහුණ දෙනකොට අපිට සිද්ධ වෙන්නේ මේ හතරෙන් එකක් තමයි අපිට කියන්න සිද්ධ වෙන්නේ කතා කරනකොට. අපි මේක තේරුම් ගන්න තව උදාහරණ කීපයක් බලමු. ඒගොල්ලන්ට දිනන්න පුළුවන් වෙයිද? ඒගොල්ලන්ට දිනන්න පුළුවන් වේවිද? Will they be able to win?
will they be able to win? එකවර මේ සියල්ල ක්ෂණිකව කරන්න බෑ ආධුනික මට්ටමේ ඉන්න කෙනෙකුට. එයා කරන්න ඕනේ මම දුන්න උපදේශය හැටියට සරල වාක්‍යයක් නිර්මාණය කරලා ඒක ෆෝ ෆෝම්ස් වලට දාන්න ලියලා හුරු වෙන්න ඉන්පස්සේ ලියන්නේ නැතිව මතකයෙන් මේක කරන්න හුරු වෙන්න ඕනේ. අන්නේ කියන පියවර දෙක පසු කළාට පස්සේ ඔයාට ක්ෂණිකව ඒ හතරෙන් එකක් මතකයට අරගෙන ඉංග්‍රීසියෙන් කීමේ හැකියාව ඇති කරගන්න ඕනේ. ඒගොල්ලන්ට දිනන්න පුළුවන් වේවිද? අපි ඒ සඳහා ෆෝ ෆෝම්ස් යොදා ගන්නවා. They will be able to win. අන්න ඒක ප්‍රශ්නෙට හරවලා තමයි අපි මුලින් කිව්වේ will they be able to win කියලා. ඉතින් මේ වාක්‍ය කොහොමද නිර්මාණය කරගත්තේ කියලා පෙන්වන්න ඕනේ නිසා තමයි නැවතත් මම ඔයාලට ෆෝ ෆෝම්ස් හදලා පෙන්වුවේ. මට ඒක කරන්න බැරි වුණා. I couldn't do it. I couldn't do it. අපිට ඒක කරන්න බැරි වෙයිද? Won't we be able to do it? Won't we be able to do it? Won't we be able to do it? අපිට ඒක කරන්න බැරි වෙයිද? ඉතින් මෙන්න මේ මම කියපු තුන්වෙනි අවස්ථාව තමයි මේ. මොකක්ද? අර ලියලා පුරුදු වීම, ඉන්පස්සේ මතකයෙන් ෆෝ ෆෝම්ස් හැදීම, තුන්වෙනිව ක්ෂණිකව මෙන්න මේ විදිහට ඒ හතරෙන් එකක් ක්ෂණිකව අපි ඉංග්‍රීසියට පරිවර්තනය කිරීම. මාත් එක්ක ඔයාට ඉන්න බැරිද? Can't you come with me? ඔයාට මතක් කරගන්න බැරිද? Can't you remember? Can't you remember? ඔයාට මතක නැද්ද? ඔයාට මතක් කරගන්න බැරිද? යන අර්ථය සඳහා මේ වාක්‍යය යොදා ගන්නවා. Can't you remember? මට ඔයත් එක්ක කතා කරන්න පුළුවන්ද? අන්න එතනදී මේ පාඩම චුට්ටක් වෙනස් වෙනවා. can could භාවිතා කරනවා අපි ආචාරශීලීව යමක් විමසනකොට. පොඩි උදාහරණයක් කිව්වොත් can I speak with you? මට ඔයත් එක්ක කතා කරන්න පුළුවන්ද? can එකේ අතීතය වෙන could භාවිතේනුත් මේ ආචාරශීලී භාවය නැවතත් මතක තියාගන්න. මෙතනදී පෙන්වන්නේ අපිට යමක් කරන්න පුළුවන් වුණා කියන අර්ථය නෙවෙයි. could එකේ අර්ථය ඒකනේ, පුළුවන් වුණා. can පුළුවන්, could පුළුවන් වුණා. නමුත් මෙතනදී භාවිතා කරන්නේ වඩාත් ආචාරශීලී භාවය පෙන්වීම සඳහා. මෙන්න can සහ could කියන වචන දෙකේ ඊළඟ භාවිතය. Can I speak with you? මට ඔයත් එක්ක කතා කරන්න පුළුවන්ද? අපි මේ කතාවම වඩාත් ආචාරශීලීව කියන්න ඕනේ could භාවිතා කරලා. Could I speak with you? Could I speak with you? Could I speak to the manager please? Could I speak to the principal sir please? ඔන්න ඔය විදිහට තමයි අපි ඒක පාවිච්චි කරන්න ඉගෙන ගන්න ඕනේ. ඉතින් එකපාර මේ සියල්ල ඉගෙන ගන්න බැරි වුණා නැවතත් මේ වීඩියෝව දෙතුන් වතාවක් මුල ඉඳන් අවසානයේ දක්වා ආශාවෙන් උවමනාවෙන් ශ්‍රවණය කළොත් ඔයාට අනිවාර්යයෙන්ම මේ කියපු සියල්ලම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මේ වීඩියෝව ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් නෑදෑ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයා මේක හොඳින් බලලා සූදානමින් ඉන්න ඊළඟ පාඩම අරගෙන මම ඉක්මනින්ම එනවා. So thank you everyone.